කොහොමද ඔයාට? ඉතින් අලුත් අවුරුද්ද පහුණාට දැන් ගොඩක් අය තාමත් නෑදෑ ගෙවල් වල යනවා. මේ කතාවත් ඒ වගේ යාළුවෙක් තවත් යාළුවෙකුගේ ගෙදර ගිහිල්ලා ඒ යාළුවාගේ අක්කත් එක්ක ඇතිවෙන සංවාදයක් තියෙන්නේ. ඉතින් මේ සංවාදය ඇතුලේ තියෙනවා එයා පරක්කු වෙලා ආවේ දැන් කෑම කන්නේ වෙනදා කෑම කන්නේ ඌට කලින් අද පරක්කු වෙලා තියෙන වැඩට ගිහින් ආව නිසා වගේ ගොඩාක් ඔයාට වැදගත් නිතර කතා කරන වාක්‍ය මම මේකේ යොදලා තියෙනවා. ඒක නිසා ඉවර වෙනකම්ම මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඔයා මාව තාම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. මම ප්‍රියංකර chatterbox YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ඔයාගේ සහෝදරයා කෝ? Where is your brother? Where is your brother? දැන් සාමාන්‍යයෙන් අපි ඔයාගේ සහෝදරයා කෝ එහෙම කියලා අහනවා අඩුයිනේ. දැන් ඔක පොදුවේ තමයි ඔය අරගෙන තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් අහන්නේ ඔයාගේ අයියා කෝ? ඔයාගේ මල්ලි කෝ? ඔයාගේ අක්කා කෝ? එහෙමනේ අහන්නේ. Where is your elder sister? Where is your elder brother? එහෙමනේ අහන්නේ. where කියලා කියන්නේ කොහෙද? කොහෙද කියලා අහන්නේ අපි. where? Your brother. ඔයාගේ සහෝදරයා. Your sister. ඔයාගේ සහෝදරිය. එයාලා කෑම ගන්න ගමන් ඉන්නේ. එහෙම නැත්නම් අපි කියන්නේ එයා ඩිනර් එකේ ඉන්නේ. එයා බ්‍රෙක්ෆාස්ට් එකේ ඉන්නේ. එයා ලන්ච් එකේ ඉන්නේ. එහෙම කියලා කියන්නේ අපි. He is at dinner. He is at dinner. he කියලා කියන්නේ ඔහු. ඔහු. at dinner කියලා කියන්නේ ඩිනර් එකේ. රෑ කෑම ගන්නවා. at ඩිනර් එකේ. මේ වෙලාවේ දැන් ඔය ප්‍රශ්නේ ගොඩක් දුරට අහන්න හේතුව ඔයාම කල්පනා කරලා බලන්න එහෙම එයා සාමාන්‍යයෙන් වෙනදට වෙලා කෑම ගන්නට වඩා කලින් වෙන්න ඕනේ. හවස 6ට වගේ හිතන්නකෝ. ඒ වගේ වෙලාවට ගත්තොත් බලනවා නේද අපි ඇයි මෙච්චර කලින් කෑම කන්නේ. ඒක නිසා තමයි මේ වෙලාවේ කියලා අහන්නේ. එහෙම නැත්නම් රෑ 9ත් පහුවෙලා 10ට 11ට විතර වගේ. At this time? At this time? this කියලා කියන්නේ මේ. this කියන්නේ මේ. time වෙලාව කාලය. time වෙලාව කාලය. ඔව් එයා දාවේ පරක්කු වෙලා. මම ඔයාලට කිව්වා නේද මොකක් හරි හේතුවක් නිසා කියලා. දැන් අර මං කිව්වේ කලින් එහෙම කලින් කනවා එහෙම නැත්නම් පරක්කු වෙලා කනවා කියලා. අන්න ඒ හේතුව තමයි දැන් ඔය තියෙන්නේ උතන. Yes, he came late today. Yes, he came late today. came ආවා. late පරක්කු. ඒකනේ. නැත්තම් මේක මේ යාගේ සාමාන්‍ය කෑම වෙලාව නෙමෙයි නේද? That's why. This is not his usual time. No? බලාගෙන ගියාම යාළුවා ගැන නොදන්න දෙයක් නෑ නේද? කන වෙලාවත් හරියටම දන්නවනේ. දැන් ඕනම කෙනෙක්ගේ වෙලාවක් තියෙනවනේ කෑම ගන්න වෙලාවක්. සමහරවිට ඒ කෑම ගන්න වෙලාවෙන් පස්සේ බඩගින්නක් ආවත් ඒ අර කන ප්‍රමාණය කන්නත් බෑ. ඒ හුරු වෙලා තියෙන විදියේ. That's why. ඒකනේ. His usual time. එයාගේ සාමාන්‍ය වෙලාව. My usual time. මගේ සාමාන්‍ය වෙලාව. ඔව් සාමාන්‍යයෙන් එයා රෑ කෑම ගන්නේ 9ට. Yes. Usually he takes his dinner at 9. Yes. Usually he takes his dinner at 9. Usually සාමාන්‍යයෙන්. He takes කියලා කියන්නේ ගන්නවා කියන එකනේ. He takes. ඔහු ගන්නවා. එතකොට ඇයි මෙතන මේ he takes කියලා දාලා තියෙන්නේ? S අකුරක් එකතු කරලා තියෙන්නේ. ඒක වචන නිසා. he කියන්නේ ඒක වචනයක්. එහෙම නැත්නම් තනි පුද්ගලයෙක් නිසා. his dinner. ඔහුගේ රෑ කෑම වේල. his dinner. at 9ට. at 10 10ට. at 11 11ට. at 12 12ට. එයා කෑම කාලේ වෙරණකම් මම මෙහෙන් ඉන්නම්. I will be here till he finishes his dinner. බලන්න එයා කොච්චර හොඳ කෙනෙක්ද කියලා හේතුව ඇයිද දන්නවද? දැන් අපි දැන් යාළුවා කන වෙලාවේ අපි ගිහිල්ලා කතා කරොත් එයා අනිවාර්යයෙන්ම සමහරට කෑම එක තියලා එන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් කෑම එකත් අරගෙන මෙන්න ඉඩ තියෙනවා සාරේට. දැන් වැඩේ තියෙන්නේ දැන් එහෙම කරන ගියාට බාධාවක්නේ. කෑම කනවා කියන එක නිදහසේ කන්න තියෙන්න ඕන. ඒකනේ අර කියන්නේ කෑම කන වෙලාවට කතා කරවත් කන්න එපා කියලා. බලන්න කොච්චර විනයක් තියෙන කෙනෙක්ද කියලා මෙයා.
I will be here. මම මෙතන ඉන්නම්. be එකේ තේරුම ඉන්නවා තියෙනවා වෙනවා. එතකොට මේ තේරුම් තුනක් තියෙනවනේ. තේරුම් තුනෙන් අපි උතනට ගන්න ඕන ඉන්නවා කියන එක. ඉන්නවා කියන එකද will දැම්මට පස්සේ ඉන්නම් අනාගත කාලයට එකතු වෙනවා. till කියන එකේ තේරුම තුරු till. finish ඉවර කරනවා නිම කරනවා. ඉන්න මම ඔයා ඉන්නවා කියලා එන්න. දැන් තාමත් අරයා බත් කනවා. කිචන් එකේ වෙන්න පුළුවන් බත් කනවා. Wait. I will tell him that you waiting for him. Wait. I will tell him that you waiting for him. wait රැඳිලා ඉන්නවා බලන් ඉන්නවා. I will tell him මම එයාට කියන්නම්. tell කියනවා. waiting for him කියලා කියන්නේ එයා වෙනකම් බලන් ඉන්නවා. එයා එනකම් බලන් ඉන්නවා. එපා එයා කෑම ගත්තාවේ මට හදිසියක් නෑ. No, no. Let him have his dinner. I am not hurry. No, no. Let him have his dinner. I am not hurry. no එපා let him ඔහුට ඉඩ දෙන්න. let her ඇයට ඉඩ දෙන්න. let me මට ඉඩ දෙන්න. let ඉඩ දෙන්න. දැන් මෙතන have කියලා තියෙන්නේ ගන්න. අර take කියලා කිව්වේ. take කියන එකත් හරි have කියන එකත් ගන්න පුළුවන්. ඒතකොට get කියන එකත් පුළුවන්. I am not හරි මට හදිසි නෑ. I am හරි මට හදිසි. මෙතන හරි කියලා කියන්නේ හදිසි කියන එක. මම බලන්නම් එයා කෑම අරන් ඉවරද කියලා. මම බලන්නම් එයා කෑම කාලා ඉවරද කියලා. I will see whether he has finished taking dinner. I will see whether he has finished taking dinner. I will see මම බලන්නම්. see බලනවා දකිනවා. ඔය වෙදර් කියන එකේ තේරුම තමයි කියලා කියන්නේ. මම බලන්නම් එයා ගියාද කියලා. මම බලන්නම් එයා කෑවද කියලා. මම බලන්නම් එයා නෑවද කියලා. තේරුණා නේද? කියලා කියන එක තමයි ඔකේ තේරුම. finished ඉවර කරා. finished ඉවර කළා. taking dinner ගන්න එක. taking dinner. අන්න එයා එනවා. There he comes. There he comes. there අන්න he comes එයා එනවා. ඉතින් ඔන්න ඔය විදියට යාළු දෙන්නගේ කතාව ඉවර වෙනවා. මම ඔයාලට පොඩි එක දෙයක් කියන්නම්. දැන් ඔයත් දන්න දෙයක් මං හිතන්නේ. ගොඩක් අය මේක පිළිපදිනවා. මං කියන්නේ පිළිපදින්න බැරි කියන්නේ නොදන්න කෙනෙක් ඉන්නවනේ මම මේ දේ කියන්නේ. හේතුව තමයි සතුරෙක් වුණත් කන වෙලාව තියෙනව නේද? ඒ කියන්නේ උදේ ආහාරය හරි දවල් ආහාරය හරි කොහොම හරි මොන වෙලාවක හරි මොනවා හරි කන වෙලාවක් තියෙනව නේද? ඒ වෙලාවකදීවත් සැරෙන්වත් වචනයක්වත් කියන්න එපා ඒ වගේ කෙනෙක්ට. මොකද මම එහෙම කියන්න හේතුව දැන් මේ කතාවේ වුණත් බලන්නකෝ. දැන් එයා ආවට යාළුවට කියන්න කියලා කිව්වේ නැහැ. මොකද එයා කනවා කියලා දන්න නිසා. කෑම එක මග තියලා හරි නැත්නම් කෑම කරගෙන හරි ඒකට එයා කෑමට බාධාවක් වෙයි කියලා හිතුව නිසා තමයි මේ විදිහට හැසිරුනේ. ඉතින් මේ වීඩියෝ එකනොත් මම ඔයාට ගොඩාක්ම ලේසිම විදියට මට පුළුවන් උපරිම ආකාරයෙන් මම පැහැදිලි කළා ලෙසන් එක. ඉතින් ඔයාලට හිතෙනවා නම් මගේ වීඩියෝ එක හොඳයි පැහැදිලි කියලා දෙනීම හොඳට තේරෙනවා කියලා ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. මොකද ඒගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේම ලස්සන කතාවකින් ඔයාව හම්බ වෙනකන් බොහොම ස්තුතියි.